අයිබෝවන් යාළුවනේ අද මම පිළිගන්නවා මගේ channel එකට SL Tricks of SIFAN. මේක තමයි මගේ පළවෙනි සිංහල voice video එක. අද අපි කතා කරන්න යන්නේ මේ hard disk එක කෑලි 3කට කඩන්නේ කොහොමද? ඒ කඩපු hard disk එක කඩපු කෑල්ල delete කරන්නේ කොහොමද කියලා. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මේ හදාගත්ත එක ආයි delete කරන්න තේරෙන්නේ නැහැ. ඒක අපි බලමු මුලින්ම ඩිස්ක් එක මේ වොලියුම් එක කඩා ගන්න හැටි බලලා ඊට පස්සේ අපි බලමු මේක ආයෙ ඩිලීට් කරන්නේ කොහොමද කියලා. හරි වැඩි කතා බහ නොකර අපි ගෙලින් යමු වීඩියෝ එකට. හරි යාළුවනේ දැන් ඔයාලට ගන්න තියෙන්නේ මේකේ this PC කියන එක. this PC එකට ගියාට පස්සේ මේ මුල්ලේ තියෙන this PC එක උඩ right click දීලා manage button ගන්න දෙනවා. ඊට පස්සේ මේක වැඩක්ම නැහැ this PC එක. ඒක close කරලා දාලා ගිහිල්ලා disk management එක ගන්න දෙන්න. මේක අපි full screen දාගමු. ඊට පස්සේ ඔයා මේකෙන් කඩන්නේ මොකද්ද? ඒ කියන්නේ මොන partition එකෙන්ද තව partition එකක් කඩාගන්නේ? මම නම් කඩන්න හිතන්නේ මේකෙන් කඩමු අපි. හරි කඩන්න ඕනේ. ඒකට ගිහින් right එකක් දීලා shrink volume. අන්න හරි. ඒක ඉබ්බුවට පස්සේ මෙතන ඉල්ලන අවශ්‍ය MB ගාන කොච්චරද? ඒ කියන්නේ මේක මතක තියාගන්න MB වලින් ඉල්ලන්නේ. ඒ හින්දා අපි MB 5000ක් වගේ දෙමු. 5000ක් දීලා shrink. හරි. දැන් මෙතන මේ වොලියුම් එක ක්‍රියේට් වෙලා තියෙන්නේ. හැබැයි අපි දැන් ගිහිල්ලා this PC එකේ බැලුවා නම් ඒත් එහෙම අපිට වොලියුම් එකක් පෙන්වන්නේ නැහැ. ඒ හින්දා අපි දැන් කරන්න තියෙන්නේ මෙතනට මේක උඩ right click එකක් දීලා new simple volume. ඒක ගිහලා දැන් next දීලා යාළුවනේ මේක නම් edit කරන්න යන්න එපා. edit කරන storage එක ටිකක් එහාට මෙහාට යන්න ඉඩ තියෙනවා. මෙතන ඔයා කැමති අකුරු දෙන්න මම දෙන්නම් M අකුර. M අකුර දීලා next එකක් දෙන්නම් මෙතන දෙන්නම් M අකුර හින්දා මෙතන දෙන්නම් SIFAN කියලා. මගේ නම දෙන්නම්කෝ. හරි. ඊට පස්සේ දැන් next එකක් දීලා yes. හරි දැන් මේක format වෙලා අපි හදුවා. මේක දැන් අපි this PC එකට ගිහින් බලමු තාත්තේ කොහොමද කියලා. ඔයාලට පේනවා මෙතන M අකුරෙන් SIFAN කියලා එකක් create වෙලා තියෙනවා. දැන් බලමු මේ create කරපේ කොහොමද delete කරන්න කියලා. අපි කඩාගත්ත එක මොකක්ද කියලා හොඳට මතක තියාගන්න ඕනේ යාළුවනේ. හරි. මුලින්ම අපි මේක මෙතනින් delete කරලා යමු. මෙතනින් delete කරාට මදි. හැබැයි මේකෙන් delete කරලා පාඩුවේ හිටියනම් ඔයාගේ GB 4.88ක් අපතේ යනවා. ඒ හින්දා අපි ගිහින් මෙතන others වලට ගිහිල්ලා මෙතනින් extend volume ගිහින් next එකක් දෙන්න ඕනේ. next එකක් දීලා යාළුවනේ මෙව edit කරන්න යන්නත් එපා. edit කරන storage එහා මෙහා යන්න ඉඩ තියෙනවා. ඒ හින්දා මොකුත් නොකර next දීලා finish දෙන්න තියෙන්නේ. ඒ හින්දා යාළුවනේ අද වීඩියෝ එක මෙච්චරයි. ඊළඟ වීඩියෝ එකේදී හම්බෙන්නම්. අනික මට ඊයේ කමෙන්ට් එකක් ඇවිල්ලා තිබ්බා ඔයාගේ වීඩියෝ ලස්සන මෙව අපිට වැදගත් එහෙම කියලා. ඒක යවලා තිබ්බේ මල්ෂි අරුන්දදී කියලා. ඒ මල්ෂි අරුන්දදී කියලා thank you ආදරෙයි. හැමෝටම මේ මගේ channel එක like කරන්න, channel subscribe කරන්න අනිවාර්යෙන් comment එකක් දාන්න.